ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමදෙනාම අදත් ඔයාලා මේ කරලා ඉන්නේ YTHelperSl එමන් නැත්නම් YouTube HelperSl YouTube channel එකට. ඉතින් අද ඔයාලට කියලා දෙන්න ඔයාලගේ YouTube channel එකට කොහොමද channel art එකක් හදාගන්නේ Photoshop භාවිතා කරන්නේ නැතුව. ඉතින් මේ වීඩියෝ එකට අපි කතා කරන්නේ කොහොමද channel art එකක් හදාගන්නේ Microsoft PowerPoint භාවිතා කරලා. ඉතින් වීඩියෝ ඉස්සරහින් කතා කරමු මේ ගැන. මේ channel අලුත් කෙනෙක් නම් මතක තියාගන්න අතපත් subscribe බටන් press කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපි යමු වීඩියෝ එකට. හරි එහෙනම් මුලින්ම ඔයාලා පොඩි image වගේක් තියෙනවා ඒක download කරගන්න ඕන. මම ඒ වගේ links description එකේ දාන්නම්. ඒකට ඔයාලට ඕන වෙනවා channel art structure එක මම ඒකත් description එකේ දාන්නම්. මම දැන් ඔයාලට පෙන්නන්න මේ structure එක මෙන්න මේක ඉතින් මේ ස්ට්‍රක්චර් එක මම දැන් ඕපන් කරලා පෙන්නන්නම්. ඔයාලට වෙන මෙතන තියෙනවා TV desktop mobile and tablets කියලා ඒක size ප්‍රමාණයෙන් වගේ ඒ ප්‍රමාණයෙන් වල හැටියට තමයි අපි channel art එක හදා ගන්න ඕන. මම ඉස්සර ගිහලා කතා කරලා දැන් මේක close කරනවා. ඒ වගේම අපිට ඕන social media වල PNG images මම ළඟ මෙතන නම් තියෙන PNG images නෙමෙයි. ඉතින් ඔයාලා PNG images download කරනවා වගේ මේ subscribe now කියලා buttons අපේ channel art එකේ background එක ඒ වගේ දේවල් download කරගෙන තියාගන්න. ඊට පස්සේ PowerPoint එක open කරගෙන මේකේ මේ title box ටික delete කරගන්න ඕන. delete press කරලා delete කරගෙන අපි දැන් මෙතන අර structure එක insert කරගමු. insert picture ගිහිල්ලා ඔයාලගේ picture එකේ තියෙන location එක browse කරන්න ඕන. browse කරලා ඒ picture එක මම නැත්නම් drag and drop කරන්න පුළුවන්. මම මෙතන browse කරලා දැන් open කරගන්න මෙන්න මේ picture එක. හරි දැන් ඔයාලට වෙනවා picture එක insert වෙලා තියෙන්නේ. ඔයාලා මේ size එක වෙනසක් කරන්න එපා. මේ විදිහටම තියාගෙන අපි edit කරන්න පටන් ගමු. දැන් ඔයාලා එතනට ඕන වෙනවා background එකක්. අපි දැන් background එකක් add කරගමු. හරි picture එක insert කරගන්න ඕනේ. මම මේකට මෙන්න මේ background එක යොදා ගන්නවා. මෙන්න මේකේ background එක අරගෙන ඔයාලා ඒක ගන්න image එක fit කරගන්න ඕනේ මේ raw එකට. image එක fit කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. හරි මෙන්න මේ විදිහට fit කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක උඩ type කරන්න ඔයාලගේ channel එකට දාලා දේවල්. මම අර කලින් පෙන්න background එක දාලා පෙන්නන්නම් ඔයාලට නිකමට. ඉතින් ඒක මෙන්න මේ විදිහට මුළු image එකටම ඔයාලා ඒක දා ගන්නවා. මම ඒක link එක දාන්න description එකේ. සම්පූර්ණයෙන් මෙන්න මේ විදිහට fit කරගන්න. ඒක ටිකක් අමාරුයි අපිට පළවෙනි තාවට මෙතන හදනින්ද. මේක fit කරගත්තාම මෙන්න මේ විදිහට තමයි එන්නේ. මම මේක මෙතනින් අයින් කළා කලින් background එකටම යනවා. හරි දැන් මෙතනින් මම ආයතර background එක insert කරගන්නවා. insert කරගෙන ගන්නට raw එකට fit කරගන්නවා මෙන්න මේ විදිහට. හරි මෙන්න මේ විදිහට හරියටම වල ගන්න fit කරලා නැත්නම් channel art එක display එකදී සමහර පොඩි ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. ඉතින් අපි දැන් මේකට text එකක් add කරගමු. හරි එහෙනම්
insert ගිහිල්ලා text box එකක් දාගෙන text එකක් හදාගමු. හරියට මම text එකක් දාගන්න ඔයාලා word දාට යන්න එපා. text box එක මෙන්න මේ විදිහට අරගෙන මම දැන් color එක red දාගන්නවා. type කරනවා welcome to කියලා type කරගෙන මම ඒකේ text එක පොඩ්ඩක් edit කරගන්නවා. සුදු පාට දාගන්නවා. සුදු පාට දාමු. font එක වෙනස් කරගන්නවා. font size එක වෙනස් කරගෙන ගන්නට මැදට fit කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට වැඩි කැල්ල crop කරගෙන text box එකේ මෙන්න මේ විදිහට background එකෙන් මැදට වෙන්න හරියට මැදට වෙන්න insert කරගන්නවා text box එක. ඊට පස්සේ අපි තව text box එකක් දාගන්න ඕනේ. channel එකේ නම තියන්න විදියට දිගට අරගෙන මම ඒකේ මගේ channel එකේ නම YTHelperSl YouTube channel කියලා ටිකක් දිග් වෙන්න type කරගන්නවා. හරි ඔයාලට මෙහෙම මම type කරන් ඉන්නේ. දැන් ඒක කලින් වගේම font size එක font color එක ඒ වගේ දේවල් ටිකක් මාරු කරගන්නවා. ඉතින් මෙතනදී එක පේලියට හිටින්න තමයි මම font size එක වෙනස් කරගන්නේ. අපි type කරපු එක 39 ගන්න ඇති. ඊට පස්සේ මේක පොඩ්ඩක් format කරගන්න අපිට පේන අලුතෙන් tab එකක් open වෙලා තියෙනවා. මෙතන අලුත් option එකක්. එතෙන්ද අපි ගියමු. ටිකක් මේක මැදට හරියට fit කරගෙන අපි text එක edit කරන්න පටන් ගමු. හරි දැන් මෙතන format කියලා ඒ tab එකට option එකට ගිහිල්ලා text fill එක කහ පාට දාගමු. කහ පාට දාගෙන text outline එකට red හොඳයි කියලා ඉතින් මම දාගත්තා. ඔයාලට කැමති පාටක් කරලා දාගන්න. ඔයාලට මේ වීඩියෝ එකේ text එකට යටින් තව headers එකක් පේනවා. අපි social media ටික add කරමු. ඊට කලින් අපි subscribe now කියලා images දෙකක් add කරගමු. ඒක නම් PC වලින් channel එක login කරලා විතරයි පේන්නේ. මෙන්න මෙයාගේ එක size එක අඩු කරගෙන අන්න මේකෙලින් අපි ගන්නට එක fit කරගෙන හරි ඒ ගාන ඇති චුට්ටක් උස්සලා අපි copy කරගෙන එතන paste එකක් දාගෙන මේ image එක දාගන්න. copy paste එකක් දාගත්තොත් මොකද size එක වෙනස් වෙනවා. දැන් මේ ගාන දාගමු. image එක ගාන fit කරගෙන හරි. මේ ගාන හරියට fit කරගන්න. හරි වීඩියෝ එක තවත් තික් වෙන්නේ නැතුව අපි ඉක්මනට වයිරේට අරන් යමු. ඉතින් ඔයාලට පුළුවන් මේ channel අලුත් කෙන්න පහලින් ඉඳලා අතුවාට subscribe button එක press කරලා මාත් එක්ක එකතු වෙන්න. හරි මෙන්න මේ social medias ටිකක් අපි දාගන්න ඕන size එක අඩුම කරලා දාගමු. ඔයාලා මෙතනදී PNG images භාවිත කරගන්න. මම මෙතනදී කළු සුදු මට හිතන දාගන්න ඕන කියලා. ඉතින් ඒකයි මම මේ විදිහට සුදු background එකක් තියෙන කළු පාට logos ටිකක් download කරගත්තා. ඉතින් මේ ඔයාලා නිකම්ම Google search කරලා ගන්න පුළුවන්. නැත්නම් මම link description එකේ දාන්නම්. මගේ blog එකේ ගිහිල්ලා ඔයාලට ඒක download කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් ඒක දාන්න ටිකක් පරක්කු වෙයි. ඉතින් මුලින් බලන්නට පොඩි අවශ්‍යයක් තියෙනවා. ඉතින් ප්‍රශ්න නැහැ. ඔයාලා මේ Google search කරලා ගන්න. මේ විදිහට මම Twitter, Instagram, Facebook කියන මේ social media logos ටික space එකක් ඇතුව ගාන්න fit කරගන්නවා. හරි ඒක fit කරගත්තට පස්සේ අපි මෙතනින් text එකක් දාගමු. insert කරමු text box එක. join us now කියලා තමයි දාගන්න හිතන් ඉන්නේ. අපි ඒක type කරමු join us now. හරි ඔයාලට පුළුවන් type කරගත්තට පස්සේ edit කරගන්න මේක පොඩ්ඩක් අපි ඒ ගැන කතා කරමු. ඉතින් මේ channel එක ගැන
මේ වීඩියෝ එක ගැන මොනවද දක්වලා ඉගෙන ගන්න ලයික් එකක් දාලා යාළුවන්ට ෂෙයා කරන්න. හරි අපි මෙතන YouTube join us now කියලා හදාගත්තා. හදාගත්තට පස්සේ අපි ටෙක්ස්ට් එක පොඩ්ඩක් එහිට මෙහෙට කරලා ෆෝමැට් කරලා ගානට ෆිට කර ගන්න ඕන. හරිද මේක ලේසන් ක්‍රමයක්. මේක YouTube එකට අප්ලෝඩ් කරද්දී ඔයාලට ප්‍රශ්නයක් වුණොත් මේ පික්සල් ප්‍රමාණය මදි හරි එහෙම නැත්නම් වැඩි හරි කියලා ප්‍රශ්නයක් වුණේ නැහැ. මට ඔයාලට වුණොත් එහෙම Jimfy software එකක් එහෙම නැත්නම් ගොඩක් free softwares තියෙන ඒවා වුණෙත් නැහැ. ඒවා අරගෙන පික්සල් ප්‍රමාණය වැඩි කරගෙන Picsart වලින් පුළුවන් පික්සල් ප්‍රමාණය වැඩි කරගෙන දාගන්න පුළුවන්. ප්‍රශ්නයක් වුණේ නැහැ මට නම්. මෙන්න මේ වගේ subscribe button එකක් අරගෙන මම crop කරගන්න. ඔයාලට මෙහෙම ප්‍රශ්නයක් එන්නේ ඔයාලා download කරද්දී small size එකේ තියෙන PNG image එක download කරගන්න. මම මේ download කරේ නැහැ. මම download කරලා තිබ්බ එකක් green screen එකත් එක්ක. මෙන්න මේ මම ගානට crop කරගෙන හරි මම crop කරගත්තා. දැන් ඒක size එක activate කරන්න. sorry size එක අඩු කරගන්න ඕන. ඒ මේ ඉතින් ඇඩ් එකක් දැම්මේ ඒක ගණන් ගන්න එපා. හරි එහෙනම් දැන් මේක size එක මෙන්න මේ විදිහට අඩු කරගමු. හරි size එක අඩු කරගෙන ඒක ලොකු වැඩි. අපි මෙන්න මෙතෙන්ට ෆිට කරගමු. හරි එහෙනම් මේ ගානට ටක් අඩු කරමු. හරි ඔන්න මේ ගාන දාලා ෆිට කරගෙන අපි දැන් ඔයාලට පේනවා ඉතින් මැද හරි TV size එකකට පෙන්වන්න අපිට background එක තව edit කරගන්න ඕන. ඉතින් ඒකට මෙන්න මේ විදිහට තවත් background image එකක් add කරගන්නවා. මේක insert කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඉතින් අපි ඒක උඩට ගෙනහිල්ලා ගානට ඒ raw එකට හරියන විදිහට ෆිට කරගමු. හරි ඒක ෆිට කරගෙන ඉවරයි. අපි තව එකක් add කරගමු. මම මේ YouTube කියන එක එන්න එක මෙන්න ගානට crop කරගෙන අපි මෙතෙන්ට තියලා format එකක් දාලා flash වෙනවා. ඉතින් ඒක තියාගෙන කලින් YouTube කරගෙන එකට ගොඩියම ගන්නට එක image හදලා තිනවා. ඒක මම මෙතන ලේසර් වීඩියෝ එක දෙකකින් ඉඳලා ඒ image එක කරගෙන crop කරලා දාගන්නවා. හරි image ගත්තා. මම ඒක crop කරගන්නවා YouTube කරගෙන එකට ගොඩියම කියන එතෙන්ට එනකම්. ඉතින් මම මේකත් හැදුවේ Photoshop PowerPoint වලින්. ඉතින් මම පාවිච්චි කරන PowerPoint 2007. ඉතින් ඔයාලා 2016 ඒ වගේ දේවල් පාවිච්චි කරනකොට ඔයාලා තවත් features මේකට add කරගන්න පුළුවන්. හරි එහෙනම් මේකටත් මම පොඩි effect එකක් add කරගෙන බලමු. හරියන එක මොකද්ද කියලා බලලා ගන්න. හරි ඔයාලා පොඩි effect එකක් add කරගෙන ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට channel art එකක් හදාගන්න. මේක pixel ප්‍රමාණය ප්‍රශ්නයක් වුණොත් ඔයාලා මේක pixel ප්‍රමාණය වැඩි කරගන්න. ඉතින් මම ඒ වගේ ප්‍රශ්නයක් වුණේ නැහැ මට නම්. ඉතින් ඔයාලට වුණොත් ඔයාලට පුළුවන් comment section එකේ දාන්න මොකක්ද උනේ කියලා. ඉතින් මම ඒ වගේ දෙයකට උත්තරේ අනිවාර්ය වීඩියෝ එකකින් ඔයාලට ගේනවා. මේකෙන් සෙට් වෙන්නේ normal එකක් දාගමු අපි. ඊට පස්සේ හරි ඒක හොඳයි කියලා හිතනවා. හරි දැන් මේ ඇති දැන් ඒත් එක සෙට් නෑ කියලා හිතුණා. ඉතින් අපි මෙන්න මේක ඒක දාගෙන ඒක ඇති දැන් මේක අපි සේව් කරගන්න ඕන. ඉතින් මෙතන තමයි වැදගත්ම දේ තියෙන්නේ. ඔයාලා මේක සේව් කරගන්න ඕනේ PNG format එකේ. JPEG format එකෙන් save as ගිහිල්ලා
save වෙන location one desktop දීලා නම දෙනවා image එකට my channel art ඒ වගේ දෙයක් දෙන්න මෙතන දෙනවා. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතන save as type එක jpg format එක නැත්නම් png format එක මේ දීලා ඕකේ කරනවා. ඊට පස්සේ this site only කියලා දීලා ඔයාලට පුළුවන් දැන් ඔයාලා වැඩි ඉවරයි. ඉතින් මේක අප්ලෝඩ් කරගන්න පුළුවන් ඔයාලා ලේසියෙන්ම. අපි ඒක ගැන ප්‍රශ්නයක් වෙන වීඩියෝ කතා කරමු. වීඩියෝ එක වෙලට ස්තුතියි. සුබ දවසක්.